ඔන්න දැන් Apple 15 series එකත් release වෙලා තියෙන කාලේ ඔයාලට මෙන්න මේ eSIM කියන concept එක ගැන දැනගන්න ගොඩක් අය දන්නවා ඇති නැත්නම් නොදන්නවා ඇති eSIM කියන්නේ මොකක්ද කියලා. ඉතින් මම පොඩි හැඳින්වීමක් කරන්න මේ eSIM කියන්නේ සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන SIM එක වෙනුවට ඔයාට virtually active කරගන්න පුළුවන් SIM එකක්. ඒ කියන්නේ අපි SIM card එකක් නැත්නම් SIM slot එකක් පාවිච්චි කරන්නේ නැහැ. අපි ඒක virtually තමයි අපි ෆෝන් එකට ඇඩ් කරන්නේ. ඉතින් මේ පහසුකම ඔයාලට දැන් අලුතෙන් එන ෆෝන්ස් වලට හම්බෙමින් පවතිනවා. දැන් මේ eSIM කියන concept එක වෙලා පොඩි දවසක් වෙනවා. හැබැයි මේ eSIM කියන එක දැන් තමයි පොඩ්ඩක් popular වීගෙන යන්නේ. ඉතින් ඔයත් high end ෆෝන් එකක් හරි නැත්නම් eSIM support කරන ෆෝන් එකක් නම් පාවිච්චි කරන්නේ ඔයාට පුළුවන් මේ eSIM කියන පහසුකම ලබා ගන්න. ඉතින් මම අද පෙන්වන්නම් කොහොමද eSIM එකක් පාට ඇක්ටිව් කරගන්න කියලා. අපි ඩයලොග් එකෙන් වගේ eSIM එකක් ඇක්ටිව් කරගන්න විදිය බලමු. ඒ වගේම ඔයාට මොබයිල් එකකිනුත් පුළුවන් eSIM එකක් දාගන්න. Airtel සම්බන්ධව කියනවා නම් Airtel තාම eSIM concept එකට ඇවිල්ලා නැහැ. හැබැයි මම දැක්කා පොඩ්ඩක් රිසර්ච් කරනකොට දැන් නම් Airtel උත් eSIM පහසුකම ලබා දෙනවා කියලා. ඉතින් හචොත් ඔයාට eSIM පහසුකම දැන් තියෙනවා. ඉතින් මේ සියලුම දෙනාගෙන් ගන්න පුළුවන් වෙනවා බොහෝ දුරට. ඩයලොග් වගේ නම් ඔයාට ඔන්ලයින්ම ඇප්ලයි කරලා ගන්න පුළුවන්. ඉතින් මම ඒක නිසා ඔන්ලයින් කොහොමද eSIM එකක් කන්වර්ට් කරගන්නේ කියලා මම අද මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඉතින් ඒක බලන්න අනිවාර්යෙන් eSIM එකක් කොහොමද ඔයාගේ ෆෝන් එකකට ගන්නෙ. ඒ වගේ තමයි මම මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා මොන වගේ ෆෝන්ස් වලටද eSIM ඇක්ටිව් කරගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඒකත් ඔයාට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් eSIM එකක් දාගන්න නම් ඔයාට මොන වගේ ෆෝන් එකක්ද ගන්න ඕනේ කියලාත් මම මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඉතින් වැඩි කතා නැතුව අපි ගිහින් බලමු වීඩියෝ එකට. ඔයත් අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න. channel එකට notification bell icon එක click කරගත්තොත් ඔයාලා තවත් මේ වගේ අලුත් වීඩියෝස් දානකොට බලන්න පුළුවන් වෙනවා. හරි. අපි ගිහින් බලමු වීඩියෝ එකට කොහොමද eSIM එක ඇක්ටිව් කරගන්නේ සහ මොනවද මේ eSIM support කරන ෆෝන් මොඩල්ස් කියලා. හරි. අපි බලමු ඉතින් මොනවද මේ devices support කරන්නේ eSIM වලට කියලා. ඉතින් ඒක නම් ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා මම අද මාතෘකාව හැටියට. මොනවද මේ eSIM support කරන devices කියලා. ඉතින් eSIM support කරන devices මම ඔයාලට මෙන්න මේ විදියට සඳහන් කරන්න. ඔයාලට මෙන්න මේ වගේ දේවල් වලට eSIM ලබා ගන්න පුළුවන්. අපි පළවෙනි එක විදියට ගමු Google Pixel 3 කියන ෆෝන් එක. ඉතින් Google Pixel 3 කියන ෆෝන් එකට ඔයාට eSIM එකක් ලබා ගන්න පුළුවන්. ඊළඟට අපි බලමු iPhone 15 series එක. ඉතින් iPhone 15 series එකටත් ඔයාට eSIM එකක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම Samsung Galaxy Flip 5 එකටත් ගන්න පුළුවන්. ඒ වගේම Samsung Galaxy Fold 5 එකටත් ගන්න පුළුවන්. Samsung Galaxy S23 series එකටත් ගන්න පුළුවන්. Samsung Galaxy S21 series එකටත් ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි iPhone XR එකටත්, ඒ වගේම iPhone XS එකටත්, iPhone XS Max එකටත්, ඒ වගේම Samsung Galaxy Note 20 එකටත්, Samsung Galaxy Note 20 Ultra එකටත්, ඒ වගේම Samsung Galaxy S20 series එකටත්, ඒ වගේම Samsung Galaxy S22 series එකටත්, iPhone 14 series එකටත්, Samsung Galaxy Z Flip series එකටත්, Samsung Galaxy Z Flip 3 series එකටත්, ඒ වගේම Z Flip 4, Z Fold 2, ඒ වගේම Z Fold 3, Z Fold 4, Sony Xperia 1, Sony Xperia 1, ඊට පස්සේ iPhone SE second gen එකට, iPhone 13 series එකට, Google Pixel 4 එකට, Huawei P40 එකට, Google Pixel 5 එකට, Google Pixel 5a, Google Pixel 6, Pixel 6 Pro, Pixel 6a, Pixel 7 series එක, Huawei Watch 2 එකටත් ගන්න පුළුවන්. ඒ වගේම iPhone 12 series එකටත් ලබා ගන්න පුළුවන්. Huawei Watch 3, iPad 10.2, iPad 8 gen එකට ගන්න පුළුවන්. iPad Air එකට, iPad Pro එකට, Pro 11 එකට, iPad Pro 12.9, iPhone 11 series එක සහ Sony Xperia 5 X series එකටත් ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ටිකට තමයි ඔයාලට ලංකාවේ eSIM ලබා ගන්න පුළුවන් ෆෝන් ටිකට ෆෝන් මොඩල් එක දැනට තියෙන
ඉතින් මෙන්න මේ ටිකට ඔයාලට ගන්න පුළුවන් eSIM එක. රයිට්. මේ eSIM එක අපි ලබා ගන්න කොයි විදිහටද රෙජිස්ටර් වෙන්න අපි ඉස්සෙල්ලාම යන්න ඕනේ කියලා බලමු. ඉතින් මම අද පෙන්නන්නේ ඔයාලට ඔන්ලයින් ලබා ගන්න විදිහ eSIM එකක්. ඉතින් ඒ eSIM එක ලබා ගන්න නම් අපිට මෙන්න මේ වගේ සරල ස්ටෙප් ටිකක් තමයි කරන්න තියෙන්නේ. ඉතින් මම මුලින්ම මෙන්න මේ විදිහට යනවා Chrome browser එකට. Chrome browser එකට ගිහලා මම dialog eSIM කියලා ගාගන්න. ඉතින් මම dialog SIM එකක app එක කොහොමද ඒ කියන්නේ dialog SIM එකෙන් කොහොමද eSIM එකක් දාගන්නේ කියලා තමයි මම පෙන්නන්න යන්නේ. ඉතින් අපි මෙන්න මේ විදිහට dialog eSIM කියලා ගාවට පස්සේ convert your physical SIM to eSIM කියලා එනවා. ඉතින් මම ඒකට යනවා. ඊට පස්සේ වාට තියෙන්නේ මෙන්න මෙතනට වාගේ dialog number එකක් තියෙනවා නම් මෙතනට ලබා දෙන්න ඕනේ. ඊට පස්සේ වාගේ device model එක මෙන්න මෙතනින් පෙන්නන්න ඕනේ. ඉතින් device model එක දුන්නාට පස්සේ වාට මේක continue කරගෙන ඉස්සරහට යන්නයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි වාට මේක ඉල්ලලා තියෙන දේවල් දාන්නයි තියෙන්නේ. ඉතින් මට මේක මෙතනින් එහාට පෙන්වන්න විදියක් නැහැ. මොකද මගේ dialog SIM එකක් නැහැ. මම ඔයාලට මේ දැනුවත් කිරීම පිළිබඳවයි දැනුවත් කරන්නයි මම මේ ඔයාලට මේ වීඩියෝ එක හදන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මේකෙන් කන්වර්ට් කරගන්න පුළුවන් eSIM එක ඔන්ලයින් ඔයාලට යන්න වෙලාවක් නැත්තම් dialog එකට log වෙලා මම කියපු විදිහට කලින් වගේ යන්න පුළුවන්. ඉතින් මේකට ඔයාලට ස්කෑන් කරන්න QR එකක් හම්බ වෙනවා. ඊට පස්සේ download කරගන්න ඒක ඔයාගේ email එකට එයි. මෙතෙන් පස්සේ email එකක් ලබා දෙන්නවා. ඉතින් ඒ email එකට ආවට පස්සේ ඔයාලට ඒක download කරගන්න පුළුවන්. නැත්තම් මේක register වුණාට පස්සේ download කරගන්න පුළුවන්. ඉතින් eSIM එක ඒ විදිහට තමයි ඔයාලට dialog ආයතනින් වගේ නම් ගන්න හරිම පහසුයි. නැත්තම් මේ ඔක්කොම අතහැරලා දාලා ඔයාලට හරිම ලේසියෙන් ගන්න පුළුවන් eSIM එක. dialog වේවා, mobitel වේවා, Airtel වේවා, ඔයාලට තියෙන ලංකාවේ තියෙන SIM provider කෙනෙක් ගාවට ගිහිල්ලා ඔයාලට eSIM එකක් රික්වෙස්ට් කරන්න පුළුවන්. ඉතින් Airtel නම් මම කලින් සඳහන් කරා වගේ eSIM පාසුකම තියෙනවද කියලා පොඩ්ඩක් verify කරගන්න ඕන. මොකද මම රිසර්ච් කරනකොට නම් දැක්කා දැන් ළඟදී eSIM පාසුකම යාලා ලබා දීලා තියෙනවා. ඉතින් හච් නම් තියෙනවා. ඉතින් dialog mobitel ඒ ටික ඔක්කොම තියෙනවා. ඉතින් ඔයාලට claim නෙමේ dialog එකකින් යනවා නම් මෙන්න මෙතෙන්ට ඇවිල්ලා ඔයාලට මේක පාසුවෙන්ම register කරගන්න පුළුවන්. හරි. ඉතින් මම මේක කරලා පෙන්නන්න යන්නේ නැහැ ඔයාලට. මොකද කරලා පෙන්නන්න register වෙන්න මට dialog SIM එකක් නැහැ. ඉතින් මම ඔයාලට පෙන්නුවේ මෙන්න මෙතෙන්ට ඇවිල්ලා මේක register කරගන්න පුළුවන්. ඉතින් මේක register කරන විදිය ඔයාලට නැවත කියලා දෙන්න දෙයක් නැහැ. මෙතෙන්ට ඇවිල්ලා online කරන්න එන කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයාලට මේක ලේසියෙන්ම fill කරලා ඊළඟ දේවල් fill කරලා දෙන එක මහලොකු දෙයක් නෙමෙයි. ඉතින් ඒ දේවල් දෙන්නයි තියෙන්නේ. ඒ දේවල් දීලා ඔයාලට continue කරගන්න. ඉතින් මම හිතනවා මෙන්න මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා ගොඩක් ඔයාලට මොන ෆෝන්ස් වලටද මෙන්න මේ ගන්න පුළුවන් වෙන්නේ eSIM එක කියලා මේ වීඩියෝ එකේදී. ඉතින් මම පොඩි හැඳින්වීමක් කරේ ඉස්සෙල්ලා සරලව කොහොමද eSIM එකක් ඇක්ටිව් කරගන්න කියලා. ඉතින් ඒකට මට step by step ඔයාලට ඉස්සරහට කරලා පෙන්නන්න විදියක් නැහැ. ඔයාලට ඒක පාසුවෙන් ඔයාලට මම කියපු විදියට ෆීල් කරගෙන ඉස්සරහට ගිහිල්ලා කරගන්න පුළුවන් වෙයි. හරි. මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවස්.